D4 ඇදීමෙන් පටන් ගන්න හලි උගල කියන්නේ මොකක්ද? අද SHS YouTube channel මේ සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඔයාලට මේ ට්‍රැප් එක ඉගෙන ගන්න පුළුවන් විතරක් නෙමෙයි භාවිතා කරන්නත් පුළුවන් කළු පිළ විදියට. SHS පාසල SHS Academy YouTube channel දැම්ම chess ඔක්කොම highborn කියලා පිළිගන්නවා. ඉතින් මේ ට්‍රැප් එක Queen's Gambit ආරම්භක ක්‍රමේන variation එක ට්‍රැප් එක Queen's Gambit declined exchange variation again trap එකක් d4 ඇදීමට පස්සේ knight f6 c4 queen's gambit එකේ මූලික ඇදීමට එකට පස්සේ මෙතනදී d5 exchange variation එකට අපි ගමන් කරනවා knight b d7 වලට පස්සේ c takes d5 e takes d5 ඇදීම වලට පස්සේ මේ පිහිටීමේදී සුදු පිළට ක්‍රීඩා කළ යුතු තියෙන ඇදීම වෙන්නේ e tray ඇදීම. මේ e tray ඇදීමේ අදහස් දෙකක් තියෙනවා. එකක් තමයි bishop වරයාගේ ගමන් මාර්ගය විවෘත කරගන්න පුළුවන් ලාපැහැත කොටුවල ගමන් කරන f1 කොටුවෙන්. ඒට අමතරව රජතුමාට හදිස්සියකදී e2 කොටුවට ගමන් කරන්න පුළුවන්. දැන් රජතුමාට e2 කොටුවට ගමන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. රජතුමා king side and castle කරනවනේ. හැබැයි මේ රජතුමා e2 කොටුවට ගමන් කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ trap එක. දැන් ඔයාලට පේන විදිහට f6 කොටුවේ knight වරයා පින් වෙලා ඉන්නේ g5 bishop මාර්ගයේ. එතකොට ඒ knight ඍජුව ආරක්ෂාව සපයන්නේ d5 කොටුවේ ඉන්න pawn. දැන් සුදු පෙළ මෙහෙම හිතලා මේ pawn ගත්තොත් මොකද වෙන්නේ? මේ pawn ගත්තොත් සිදුවෙන දේ තමයි කළු පිළ මේ knight එක කපනවා. ඊට පස්සේ අපි queen වරයා හිමි වෙනව නේද? queen වරයා හිමුණාට ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් bishop b4 check එක එල්ල කරන්න. ඊට පස්සේ queen d2 ඇදීම අනිවාර්යයි. අපි යාගේ queen එක ගන්නවා. රජතුමා කාස කිරීමේ හැකියාව නැති වෙනවා දෙපිළ මේ උනාට ඒක ප්‍රශ්නයක් නැහැ. අපිට වැඩිපුර ඉත් එක්ක ඉන්නවා. එදින ඒ හින්දා මේ trap එක අතිශය සාර්ථකයි කළු පිළට භාවිතා කරන්න පුළුවන්. මොකද එයා ක්‍රීඩා කරන කිසිම ඇදීමක් trap එක සිදු කරන්න වුණත් වැරදි වෙන්නේ නැහැ. ඒවත් සාමාන්‍ය ප්‍රධාන ඇදීම් සුදු පෙළ කරන බ්ලන්ඩ් එකක් හින්දා තමයි පරාජයට පත් වෙන්නේ. එහෙම නැත්නම් වැඩිපුර ආවාසයක් ලබා ගන්න. ඉතින් මේ මම පෙන්නපු ඇදීමට d4 knight f6 c4 e6 knight c3 d5 bishop g5 ඊට පස්සේ මේ අපි පෙන්නන්නේ exchange variation එකේ සාමාන්‍ය ඇදීම් ටික. දැන් e tray වගේ ඇදීමකට පස්සේ ඔයා හිතන්න අපි ක්‍රීඩා කරා කියලා b6. මෙතනදී මේ pawn සුදු පිළට ගන්න පුළුවන්. මෙතනදී සුදු පිළට මේ pawn ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි දැන් knight ගෙන කැපුවට පස්සේ knight card d5 queen කැපෙනවනේ. ඊට පස්සේ අපි bishop b4 check එක කරලා තවදුරටත් queen ව ජයග්‍රහණය කරන්න උත්සාහ කරත් හැකියාවක් නැහැ. ඒකට හේතුව තමයි රජතුමාට පුළුවන් e2 කොටුවට ගමන් කරන්න. අන්න ඒ හින්දා තමයි අපි e tray ඇදීම මුලින් උත්සාහ කරේ. ඉතින් e tray වලට පස්සේ අපි ක්‍රීඩා කරන්න ඕන d5 කොටුවේ ඉන්න pawn ආරක්ෂා කරන ඇදීමක්. එක්ක c6 ඇදීම එහෙම නැත්නම් අපිට පුළුවන් මේ knight unpin කරන bishop e7 ඇදීම. ඉතින් මේ කැමති ඇදීමක් try කරන්න පුළුවන්. අපි c6 ඇදීම උත්සාහ කරොත් ඊට පස්සේ variation එක ගමන් කරනවා bishop d3 bishop e7 queen c2 වගේ ඇදීම් අරන්. ඉතින් ඒ වගේම තමයි මේ trap එක ආපහු බලා ගන්න මම ඇදීම් ටික වලට පෙන්නන්නම්. මේ trap එක වැඩ කරන්නේ සුදු පෙළ රජතුමාට e2 කොටුවට ගමන් කරන්න හැකියාව නොමැති තාක්කල් විතර. ඉතින් ඒ හින්දා ඔයාට කළු පෙළ විදියට මේක භාවිතා කරන්න පුළුවන්. මෙතනදී ක්‍රීඩා කළ යුතු ඇදීම සුදු පෙළ e tray ඇදීම. හැබැයි යා අදිසියවත් මේ pawn ගත්තොත් ඔයා knight ගෙන් ගන්න. ඊට පස්සේ queen කැපුණාට පස්සේ bishop b4 check එක ඊට පස්සේ යාගේ ඉත් ජයග්‍රහණය කරන්න පුළුවන්. මම හිතනවා මේ trap එක වට සාර්ථකව භාවිතා කරන්න පුළුවන් මේ Queen's Gambit declined එක කළු පෙළ විදියට සුදු පෙළට එරෙහිව භාවිතා කරනවා නම්. ඉතින් අපි කලින් open traps වීඩියෝ දෙකක් බලන්න. මේ trap එකත් ඔයාලට භාවිතා කරන්න පුළුවන් trap එකක්. අපි කලින් කතා කරපු Pigeon Fall Spanish variation එකේ trap එකත් භාවිතා කරන්න පුළුවන්. ඊට කලින් කතා කරපු Pigeon Fall ප්‍රධානම open trap එක තරමක් දුරට ඔයාලට භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකට එරෙහිව ක්‍රීඩා කරන දේ දැනගන්න පුළුවන්. මේ වගේ open traps වීඩියෝ ගොඩක් කරලා දෙන SHS YouTube channel එකේ දැන් යන කාඩ් එක ක්ලික් කරලා ඔයාලට playlist එක සම්පූර්ණයෙන් බලන්න පුළුවන්. वीडियो के मतलब लाइक करना सब्सक्राइब करना SHS YouTube चैनल का तब वीडियो के हम लोग SHS YouTube चैनल हेटर आर्टरी आर्ट एक महीने में